අපි අද ඇවිල්ලා Kamei Collection Museum එකට. මේ museum එක තියෙන්නේ සෙන්ඩාල්වල. මේ museum එකේ විශේෂත්වය වෙන්නේ ලෝකයේ විවිධ රටවල් විවිධ මහද්වීප ඒ වගේම දූපත් වලින් ගෙනල්ලා කරන මේ තැන්පත් කරලා තියෙන සමනල් විශේෂ ගණනාවක්. ඒ සමනල් විශේෂ වලට අමතරව තව මේකේ තියෙනවා ජපානයේ සහ වෙනත් රටවල විවිධ චිත්‍ර ශිල්පීන් විසින් අඳින චිත්‍ර මේ චිත්‍රාගාරය නම් අපිට වීඩියෝ එකක් කරන්න අමාරුයි. ඒ වගේම මේ ෆොටෝ ගන්න දෙන්නේ නැහැ. අපිට පුළුවන් ලෝකේ විවිධ රටවල සමනල්ගේ කලෙක්ෂන් එක බලන්න. අපි ගිහින් බලමු. මෙතන තියෙනවා ගොඩාක් ලස්සන නිර්මාණයක්. මේක ඔක්කොම හදලා තියෙන්නේ සමනලුගේ පිහාටු වලින්. අතරම මේ පොඩි වෙන ගල්වගේ චතුරාර්යයක් තියෙනවා. ඒ ඇරෙන්න ඔක්කොම මේ තියෙන්නේ සමනලුගේ පිහාටු. ඊයේ සමනලුගේ ඒවා තාමත් ලස්සනට විශ්නු මේ පාටට තියෙනවා. මෙතන සමනල විශේෂ 100ක පිහාටු තියෙනවා. ඒ වගේම සමනල පාටු 7000ක් තියෙනවා මේ මුළු නිර්මාණය තුල. ඉතාම ලස්සනයි. ඒක විශිෂ්ට නිර්මාණයක්. අපි ලං වෙලා බලමු පොඩ්ඩක්. මේ හැම සමනලයක්ම මියගිය සමනල්ලු ඒගොල්ලන්ගේ පිහාටු තාමත් දිලිසෙනවා. මේ මැප් එකේ තියෙන්නේ ලෝකෙ පුරාම විසිරුණු සමනල්ලු මෙහෙට අරගෙන ආපු මේ ප්‍රාන්ත. ඒ කියන්නේ ලෝකේ මහද්වීප කිව්වොත් හරි මේ මැප් එකේ ඒ ටික තමයි මේ පෙන්වුම් කරලා තියෙන්නේ. මුලින්ම තියෙන්නේ ජපානයෙන් හොයාගන්න පුළුවන් සමනල්ලු කලෙක්ෂන් එකක්. මේගොල්ලෝ ජපානයේ ජීවත් වෙන සමනල්ලු. ඒගොල්ලෝ ජපානයට ආවේනික හෝ ආවේනික නොවන නමුත් ජපානයේ හොයාගත්ත අය තමයි මේ කලෙක්ෂන් එකේ ඉන්නේ. මේ සමනල විශේෂවල පිරිමි සහ ගැහැණු වශයෙන් සමනල් වර්ග දෙක වෙන් කරලා තියෙනවා. මෙතන මේ මාක් එකක් දාලා තියෙන්නේම. මෙතන තියෙනවා පොඩි සෙට් එකක්. ඒ සෙට් එකේ කොරියාවෙන් අරගෙන ආපු සමනල්ලු තමයි මේ ඉන්නේ. ඊළඟට තියෙනවා චයිනා වලින් ගේන ලද සමනල්ලු. මේ ඉන්නේ තායිවාන් වලින් ගෙන සමනල්ලු. මෙතනින් පටන් අරගන්න කලෙක්ෂන් එක යුරෝපයේ විවිධ රටවල් වලින් ගෙනෙන සමනලුන්ගේ කලෙක්ෂන් එක.
ඉන්නේ සමනලුන්ගේ ගෑනු සතා සහ පිරිමි සතා. මේ ඉන්නේ ඒ වගේ ගෑනු සතා සහ පිරිමි සතා වෙන් කරලා දාලා උඩින් ඉන්නේ පිරිමි සතා, පහළින් ඉන්නේ ගෑනු සතා. ඒගොල්ලන්ගේ විංස් ස්පීඩ්ලා තියෙන දේ වෙනස්. ඒක තමයි මේ බෙදලා වෙන් කරලා දාලා තියෙන්නේ. ඒ වගේම මේත් ඒ වගේ ගෑනු සතා සහ පිරිමි සතා වෙන් වෙන්න මේකේ දාලා තියෙනවා. ඒගොල්ලන්ගේ මේ සංකේතයක් එක දාලා තියෙන්නේ මේ වෙන් කරලා අඳුනගන්න. මේ ඉන්නේ වගේ ගැහණු සතා සහ පිරිමි සතා වෙන්ව මේකේ දාලා මේ උඩින් ඉන්නේ පිරිමි සතා, පහළ ඉන්නේ ගැහණු සතා. ඒගොල්ලන්ගේ මේ විංස් ස්පීඩ්ලා තියෙන විදිය වෙනස්. එතන තියෙනවා මේ සමනලු මේ ඇත්තටම කුඩා කාලේදී පණුවෙක් වගේ ඉඳලා ඊළඟට යා කෝෂයක් හදාගෙන පිට වෙනවා. මේ ඒගොල්ලෝ පිට වුණාට පස්සේ ඉතුරු වෙන කෝෂය ඒක සෑහෙන විශාලයි. මෙතන තියෙන්නේ තායිලන්ඩ් වලින් හොයාගත්ත සමනල්ලුන්ගේ කලෙක්ෂන් එකක්. මේක ටිකක් පොඩි කලෙක්ෂන් එකක්. මේ ඉන්නේ ඉන්දියාවට ආවේනික සමනල්ලු. ඉන්දියාවට ආවේනිකම නැතත් ඉන්දියාවෙන් අරගෙන ආපු සමනල්ලු තමයි මේ ඉන්නේ. ඊළඟට ඉන්නවා පිලිපීන් වලින් ගෙන ආපු සමනල්ලු. ලොකු කලෙක්ෂන් එකක් තියෙනවා පිලිපීන් වලින් ගෙන ආපු සමනල්ලුන්ගේ. ඊළඟට මේ මලයාසියාවෙන් ගෙන ආපු අය. මෙතන තියෙන තව ඉන්ටරෙස්ටිං පාර්ට් එකක්. මේගොල්ලෝ මේ තියලා තියෙනවා අන්නීක්ෂ. ඒ වගේ පිළියෙල කරන ලද කදාවල තියෙනවා සමනලුන්ගේ තටු. අපිට බලන්න පුළුවන් මේ ලයිට් එකක් දාලා ලයිට් සෝස් එකකුත් තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ පිළියෙල කරපු එකක්, කදාවක නෙවෙයි. මේකත් දාලා බලන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා කදාවක පිළියෙල කරපු විංස්. වගේම මේ අන්වීක්ෂයේ පිළියෙල කරන ලද කදාවක් තියෙනවා. ඒකේ තියෙන්නේ සමනල පිහාටු. ඊටාම තුනී ස්තරයක් අරගෙන සකස් කරලා තියෙනවා. ඔයාලන්ට පේන ඇති මේ සමනලයව ඊටාම කුඩා සමනලේ. මේ ඉන්නේ ලෝකේ ඉන්න කුඩාම සමනල වර්ගය. මෙතන තියෙනවා ඉන්දුනීසියාවෙන් ගෙන ආපු සමනලුන්ගේ ලොකු කලෙක්ෂන් එකක්. ඒකෙත් මේක බෙදලා වෙන් කරලා තියෙන්නේ ඉන්දුනීසියාවේ විවිධ දූපත් වලින් ගෙන ආපු. මේ ඉන්දුනීසියාවේ බෝනියෝ කියන දූපතෙන් ගෙන ආපු අය. මේ ඉන්නේ ඉන්දුනීසියාවේ සුමාත්‍රා දූපත් වලින් ගෙන ආපු කට්ටිය. ජාවා දූපත් වලින් ගෙන ආපු සමනලුන්ගේ කලෙක්ෂන් එක මේ තියෙන්නේ. මෙතන ඉන්නේ ඉන්දුනීසියාවේ ජාවා දූපත් වලින් ගෙන ආපු අය. ඇත්තටම ඉන්දුනීසියාවෙන් ගෙන ආපු සමනලුන්ගේ කලෙක්ෂන් එක ගොඩාක් ලොකුයි. ඉන්දුනීසියාවේ දූපත් ගොඩක් තියෙනවා. මේ එක එක දූපත්වල ආවේනික සමනලු වර්ග විශේෂ ගොඩාක් ඉන්නවා. ඕගොල්ලන්ට මේ පේන දිගටම තියෙන කලෙක්ෂන් එක ඉන්දුනීසියාවෙන් ගෙන ආපු සමනලුන්ගේ කලෙක්ෂන් එක. මේ කලෙක්ෂන් එක පැපුවා නිව්ගිනියා.
විවිධ විශේෂ සමනල්ලු ගොඩක් ඉන්නවා. ඒ වගේම ගොඩක් කලර්ෆුල් අය ඉන්නේ. ඊළඟට ඉන්නවා නෝත් ඇමරිකන් කට්ටිය. පොඩි කලෙක්ෂන් එකක් තියෙන්නේ. ගොඩාක් ලොකු වර්ණවත් දීප්තිමත් පිහාටු තියෙන කට්ටිය මෙතන ඉන්නවා. සවුත් ඇමරිකන් කලෙක්ෂන් එක නම් ගොඩාක් ලොකුයි. මේ දිගටම තියෙන්නේ සවුත් ඇමරිකන් කලෙක්ෂන් එක. ඒ වගේම තමයි ගොඩාක් වර්ණවත් පිහාටු තියෙන දීප්තිමත් සමනල්ලුගේ කලෙක්ෂන් එකක් තමයි මෙතන තියෙන්නේ. ලෝකයේ විවිධ රටවල් ඉන්න කුරුමිනි විශේෂ ලොකු කලෙක්ෂන් එකක් නැහැ. පොඩි කලෙක්ෂන් එකක් තියෙන්නේ. ඒකට ඒ ටික මේ විවිධ විශේෂ වර්ග ඉන්නවා. අපි මේ ටික බලාගෙන යමු. මේ හැම එකකම පල්ලෙහින් ගහලා තියෙනවා මේගොල්ලෝ කොයි කොයි රටවල් වලින්ද අරන් ආවේ කියලා. ලොකු කුරුමිනි විශේෂයක්. ඇත්තට මේගොල්ලෝ නිකන් අර පොල් කුරුමිනිය වගේ ඒනට ගොඩක් ලොකුයි. ඒගොල්ලන්ගේ මේ පිට මේ ගොඩාක් ඝනකම් මේ පිහාටු වලින් හැදිලා තියෙන්නේ. දැකුම් කළු ලස්සන වර්ණයක් සහිත කුරුමිනිය. මේ කුරුමිනියට ජපානයේ කියන කෝගතා කියලා. ඒගොල්ලෝ මේ ජපානයේ ගොඩක් මේ ගණන් කුරුමිනි වර්ගයක්. ඒගොල්ලෝ මේ ඇති කරනවා මේ කට්ටිය අරගෙන. මේ ඉන්නේ මේ කුරුමිනි විශේෂයේ පිරිමි සතා සහ ගැහැණු සතා. මේ පිරිමි සතා, ඒ වගේම මේ ගැහැණු සතා. මේ ඉන්නේ තව විශේෂයක් මේ පිරිමි සතා, මේ ගැහැණු සතා. මේ කලෙක්ෂන් එකේ ඉන්නවා ටිකක් වෙනස් කුරුමිනියෝ. ඒගොල්ලෝ ලස්සනයි ගොඩක්. මේ විවිධ හැඩයන් තියෙනවා. ඒ වගේම විවිධ පාටක් තියෙනවා ඒගොල්ලන්ට. මේ සමහර අයගේ රටාවක් තියෙනවා ඒගේ. එතන ඉන්න අය ටිකක් විශේෂයි. ඒගොල්ලන්ගේ මේ ඉදිරිපස ස්පර්ශක ඒවා ගොඩාක් දිගයි. මෙයාගේ නම් ස්පර්ශක ඇඟේ ප්‍රමාණයටත් වඩා දිගයි. මේ පේනවනේ යාගේ ස්පර්ශක නමලා තියෙන්නේ. ඒ වගේම මේ තව ඉන්නවා. මෙයාගේ කඳේ දිග ප්‍රමාණයටම වගේ ස්පර්ශක තියෙනවා. මෙතන තියෙන ටිකක් රවුම් හැඩයක් තියෙන ඝනකම පිහාටු සහිත කුරුමිනියෝ වගේක්. මේගොල්ලෝ නම් ඊටාම කොළ පාට පැහැයකින් යුක්ත වර්ණවත් කුරුමිනියෝ. මේගොල්ලෝ මේ අපිට ඉංග්‍රීසි හැඳින්වීමක් දුන්නොත් ෆොරස්ට් නින්ජා කියලා තමයි තියෙන්නේ. එනට අපිත් එදිනෙදා ජීවිතයේදී අපිට දකින්න ලැබෙනවා. මෙන්න මෙයා එහෙම අපි සමහරලාට පේරගස්වල එහෙම ඉන්නවා දකිනවා. ඒත් මේගොල්ලෝ ටිකක් වෙනස්. පරිසරයේ සැඟවිලා ඉන්න අතුපතර කොළ අතර පරිසරයට හොඳින් අනුවර්තනය වෙච්ච කට්ටිය තමයි මේ ඉන්නේ. මෙයා එහෙම මේ වගේ මීට සමාන අය අපිත් ලංකාවේ දකිනවා. නිකන් කෝටු කෑල්ලක් වගේ ඒගොල්ලෝ සැඟවිලා ඉන්න පරිසරයට හොඳින් අනුවර්තනය වෙලා තියෙනවා. මේගොල්ලෝ නම් අපි ලංකාවේදී දකිනවා. අපි වන්දා කියලා කියන්නේ ඒගොල්ලෝ මේ ඉන්නේ. මෙතන ඉන්නේ සමනල්ලු වගේ පේන්නේ. ඒනට සමනල්ලු වල මේ බත් කූර වර්ග විශේෂ කීපයක්.
අපි නිරන්තරයෙන් දකින බත් කූරන්ට වඩා වෙනස්. හලබේ වගේ පෙනුමක් තියෙන්නේ. මේ ඔක්කොම බත් කූරු විශේෂ. මේගොල්ලෝ නම් ටිකක් අපි ලංකාවේදී දකින අයට සමානයි. ඒගොල්ලන්ගේ අර කඳ කොටස ටිකක් දිගයි. එතන ෂොප් එකක් තියෙනවා. ඒක මේ අපිට මිලදී ගන්න පුළුවන්. සත්තු මිය ගිය කට්ටිය මේ විදිහට දාලා ඉවරලා මේ හදපු කීට එතනට දාලා හදලා තියෙන්නේ. යෙන් වලින් 700ක් විතර වෙනවා. අපි කුරුමිනි විශේෂ දාලා හදලා ඉන්නවා. ඉන්නේ තව එක්කෙනෙක්. ගොඩක් ලස්සනයි. විශේෂ කීපයක් ඉන්නවා. මෙන්න මෙයා නම් ලංකාවේදී දකින මේ වගේ මේ හාටු තියෙන කෙනෙක්. ඊට අමතරව කෝල් ස්වර්ගයක් ඉන්නවා. මෙතන සමනලුන්ගේ කලෙක්ෂන් එක ගාව මෙහා පැත්තේ තව කොටසක් තියෙනවා. මේක ජපානයේ විවිධ ප්‍රදේශවල දකින්න ලැබෙන මේ සංස්කෘතික අංගයක් වගේ දෙයක්. කොකෙෂි කියලා තියෙන්නේ. මේ ලී වලින් කැටයම් කරන ලද මේ කැටයම් වගේ කැටයම් කලාවක්. අපි පොඩ්ඩක් ගිහින් බලමු මේ මොනවද තියෙන්නේ කියලා. ජපානයේ තොහොබු කියන ප්‍රාන්තයට ආවේනික කලා විශේෂයක් සංස්කෘතික අංගයක්. එතකොට මේක මේ මුලින්ම හදපු කෙනාගේ අවසරය නැතුව මේ රටේ වෙන කොහොමවත් මේ හදන්න බෑ. එයාගේ අවසර ගන්න ඕනේ. මේක වෙන කොහේ පළාත්වල හැදුවා පළාතෙන් පළාතට වෙනස් වෙනවා. අවසරයක් අරගෙන තමයි මේක හදන්න ඕනේ. ෂොප් එකෙන් මම දෙන්නේ එක තෝරගත්ත එක්කෙනෙක් ගන්න හිතාගෙන ඒ වුණාට මම දෙන්නම අරන් ආවා. මට දෙන්නම ආසෙ ඉන්න ගන්න.